සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝටම. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ black and white photo එක කොහොමද colorize photo එකක් විතර කරගන්නේ කියලා. එක ක්ලික් එකකින් Photoshop නම් use කරන්න ඕනේ නැහැ මේකට. ඉතින් අපි දැන් බලමු කොහොමද ඒක කරන්න කියලා. ඔයගොල්ලන් මේ වගේ දැන් එතනම තියෙනවා default photos. මේක වැඩ කරන්නේ කොහොමද කියලා කිව්වොත් ඔයගලන්ට මේක වැඩ කරන්නේ developers ලා කියන්නේ API කියලා machines intelligence එකකින් මේක කෝඩ් එක තියෙනවා ඔයගලන්ට මම හිතන්නේ මේ කෝඩ් එක PHP වලින් හරි වෙනම ඇල්ගොරිතමික් software එකකින් තමයි මේ කෝඩ් එක ගහලා තියෙන්නේ මේගොල්ලෝ. ඉතින් මේගොල්ලන්ගෙන් ඒ කියන්නේ මේගොල්ලොන්ගේ මේකක් සාමාන්‍යයෙන් ඒගොල්ලෝගේ සයිට් එක සාමාන්‍ය ඇල්ගොරිතමික් සයිට් එකක්. ඒ හින්දා අපි බලමු කොහොමද මේක කරන්න කියලා. ඕගලන්ගේ මැෂින් එකේ තියෙන ෆොටෝස් උත් අපිට කලරයිස් කරන්න පුළුවන්. උදාහරණයක් විදියට ඕගලන්ගේ මැෂින් එකේ තියෙන මෙතනින් ගිහලා අප්ලෝඩ් කරා. පස්සේ මෙතන තියෙනවා ඕගලන්ගේ මොකක් හරි තෝරගන්න black and white ෆොටෝ එකක්. ඕගලන් බේනවා නේද මේක ඔටෝමැටික් කලරයිස් වෙන සාමාන්‍ය යන්ත්‍රයක් දුරට නැහැ. නමුත් අර තිබ්බ black and white ෆොටෝ එක සාමාන්‍යයෙන් ටිකක් හොයාගන්න පුළුවන් විදිහට කලරයිස් වෙනවා. සාමාන්‍යයෙන් normal අහස එහෙම නිල් පාටට ඔයගොල්ලෝ පේන දේ අහස එහෙම නිල් පාටට පේනවා. ඉතින් මේගොල්ලන්ගේ default softwares ගත්තොත් default pictures ගත්තොත් එහෙම ඒගොල්ලන්ගේ ෆොටෝ සාමාන්‍යයෙන් මේ දුරට වගේ යන්න පුළුවන්. මේ ඉර එළිය වැටලා තියෙන විදිහ වුණත් මෙහෙම මේගොල්ලන්ගේ ගානට ඇදිලා එනවා. ඉතින් ඕගොල්ලන්ට පේන ඇති මේක සාමාන්‍යයෙන් නිල අහස මුහුද එහෙම තනිකරම නිල් පාටට ඒගොල්ලෝගේ black and white ෆොටෝ එක. මම හිතන්නේ මේක අලුත් ෆොටෝස් තමයි මේකට මේ හරියටම මැච් වෙන්නේ. දැන් මේ ෆොටෝ එක එහෙම ගත්තොත් එහෙම ඕගොල්ලෝ මෙන්න සම්පූර්ණ black and white ෆොටෝ එකක් එහෙම ලොකු සාමාන්‍ය දුරකට නැහැ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේක කලර් කරලා ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. ඔයගොල්ලන්ගේ පරණ කාලේ ෆොටෝස් මේ කලර් කරලා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට අලුත් දෙයක් හොයාගන්න කියලා. සුබ දවසක් හැමෝටම.